ආයිබෝන් යාළුවනේ මගේ නම සම්පත් ස්වර්ණ දීපාල් ගොඩ කාලයකට පස්සේ පුංචි වීඩියෝ එකක් කරන්න හිතුවා රූබික් කියුබ් එක හදන හැටි සිංහලෙන්ම මම කියලා දුන්න මගේ වීඩියෝ එක ඔයගොල්ලෝ බැලුවා නම් මෙන්න ලස්සන රූබික් කියුබ් රටා ටිකක් ඔයගොල්ලන්ට ගෙනාවා බලමු අපි කොහොමද කියලා පළවෙනි බලමු චෙකර් බෝඩ් රටාව ඒ කියන්නේ චෙස් බෝඩ් එකක ආකාරය ඒ තියෙන්නේ මෙන්න මේ විදිහට තමයි ඔයගොල්ලන්ට ඉන්නේ මම බලමු කොහොමද කරන්න කියලා ඉස්සෙල්ලාම මැද තීරුව නැත්තම් M2 දෙසරයි Y M2 simple M2 දැන් අපිට පේනවා දැන් chess board එක ආකාරය ඊළඟට අපි බලමු 6 dot pattern එක නැත්තම් 36ක pattern එක ඒ කියන්නේ මෙන්න මේ වගේ තමයි ඔයගලන්ට ඒක හදුවට පස්සේ බලන්න පුළුවන් වෙන්නේ බලමු අපි කොහොමද කරන්නේ කියලා අර වගේම මැද තීරුව M Y M Y M Y M ඊළඟට අපි බලමු zigzag රටාව ඒ කියන්නේ මෙන්න මේ වගේ zigzag රටාව සෙඩ අකුර හැඩයට ඔය විදිහට යන රටාවක් තියෙන්නේ අපි හදන විදිහ පොඩ්ඩක් බලමු R L B F R L B F R L B F දැන් පේන ඕගොල්ලන්ට zigzag රටාව මේ විදිහට ඊළඟට අපි බලමු cube in a cube pattern එක ඒ කියන්නේ පෙට්ටියක් ඇතුලේ පෙට්ටියක් කියන එක තියෙන ඒ විදිහට බලමු අපි කොහොමද කරන්නේ කියලා F L F U prime R U F 2 L 2 U prime L prime B D prime B prime L 2 U තියන්නේ පෙට්ටියක් ඇතුලේ පෙට්ටියක් ඊළඟට අපි බලමු cube in a cube pattern එක ඒ කියන්නේ පෙට්ටියක් ඇතුලේ පෙට්ටියක් ඇතුලේ පෙට්ටියක් ඒ විදිහට පෙට්ටියක් ඇතුලේ පෙට්ටියක් ඒ ඇතුලේ තව පෙට්ටියක් ඒ විදිහට බලමු අපි හදන විදිය F D F prime D2 L prime B prime U L D R U L prime F prime U L U2 තේනේ පෙට්ටියක් ඇතුලේ පෙට්ටියක් ඊළඟට අපි බලමු ස්ට්‍රයිප් පැටර්න් එක ඒ කියන්නේ ඉරි තියෙන පැටර්න් එකක් ඉරි හැම පැත්තකම මේ විදිහට ස්ට්‍රයිප් පැටර්න් එක බලමු කොහොමද හදන්නේ කියලා ලිම F U F R L 2 B D prime R D 2 L D prime B R 2 L F U F R L මේ තියෙන්නේ ස්ට්‍රයිප් පැටර්න් එක හැම පැත්තකම හරි ඊළඟට බලමු අපි 6T පැටර්න් එක ඒ කියන්නේ T ඒවා 6ක් හැම පැත්තෙම එන විදිහට මේ තියෙන්නේ 6T පැටර්න් එක බලමු අපි හදන්නේ කොහොමද කියලා F2 R2 U2 F prime B D2 L2 F B
මේ තියෙන්නේ 6T පැටර්න් එක නැත්නම් T ඒවා 6ක්. ඊළඟට අපි බලමු ක්‍රිස්මස් ක්‍රොස් පැටර්න් එක. ඒ කියන්නේ හැම පැත්තකම කතිර තියෙන විදිහට මේ තියෙන්නේ හැම පැත්තකම කතිර එන විදිහට මේ ක්‍රිස්මස් ක්‍රොස්. බලමු කොහොමද හදන්නේ කියලා. U F B prime L2 U2 L2 F prime B U2 L2 U මේ තියෙන්නේ ක්‍රිස්මස් ක්‍රොස් පැටර්න් එක නැත්නම් හැම පැත්තකම කතිර එන විදිහේ රටාවක්. ඉතින් යාළුවනේ ඔයගොල්ලෝ දැන් ඉගෙන ගත්ත රටා කීපයක් හදන හැටි. තව රටා ගොඩාක් තියෙනවා. අමතක කරන්න එපා මගේ channel එක subscribe කරන්න, like කරන්න, share කරන්න. තව වීඩියෝ එකකින් හම්බෙමු. ස්තුතියි.